සුබ දවසක් පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. අද මම ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක තමයි කොහොමද අපි Binance එකට මුදල් ගෙවලා ඩොලර්ස් ලබා ගන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මේ දේ ගොඩක් හැමෝටම වැදගත්. මොකද හේතුව තමයි අපි පහුගිය දවස්වල දැක්කා ගොඩක් ප්‍රශ්න තිබ්බ අලුතෙන් ආපු අයට වංචා කරන පුද්ගලයන් මේ ක්‍රිප්ටෝකරන්සි ෆීල්ඩ් එක දන්නේ නැති අයගෙන් වංචනික ලෙස මුදල් අරගෙන ඩොලර්ස් දෙන්නම් කියලා අඩු මුදලකට සල්ලි අරගෙන සාමාන්‍ය මාකට් ඩොලර් එක 385න් තියෙනකොට එයා 350න් දෙන්නම් කියලා සල්ලි අරගෙන යාලා එයාලා ඊට පස්සේ ස්කෑම් කරනවා. ඒ කියන්නේ සල්ලි දුන්නට පස්සේ එයාගේ ෆෝන් ආන්සර් කරන්නෙත් නැහැ. ඒ වගේ ගොඩක් වංචා කරන පුද්ගලයන් මාකට් එක තුල ඉන්නවා. ඉතින් ඔයාලා කිසිම ගින්නක් නැතුව Binance app කරා එයාලා දීලා තියෙනවා P2P option එකක්. අන්න ඒකෙන් ඔයාලට පුළුවන් කිසිම බයසකයකින් තොරව මේ app එක හරහා ඔයාලට අවශ්‍ය ඩොලර්ස් ගන්න සහ සෙල් කරන්නත් මෙයාලා මේ P2P option එකකින් ඉඩ ලබා දී තිබෙනවා. ඉතින් මේක ලොකු security එකක් යටතේ තියෙන app එකක්. හොරබුරු වංචාකාරයෝ මේක ඇතුලේ නැහැ. අනිවාර්යයෙන්ම අපිට USDT ගන්න අවශ්‍ය නම් සල්ලි දාලා විනාඩි 15ක් ඇතුළත අපිට මෙයාලා USDT ලබා දෙනවා. ඉතින් මේක ලොකු security එකක් යටතේ වෙන දෙයක්. ඔයාලට මේ කරන්න තියෙන්නේ ඔයාගේ bank account එකකින් online transfer එකක් විතරයි කරන්න තියෙන්නේ. online transfer කරලා ඔයාලට පුළුවන් USDT ලබා ගන්න. ඒ වගේම මම ඔයාලට මතක් කරන්නම් තාමත් ඔයා Binance account එක හදලා නැත්නම් ඔයා අනිවාර්යයෙන් Binance account එක හදාගන්න. පල්ලෙහා description area එකේ දාලා තියන්නම් link එක. ඒ link එකෙන් ගිහින් ඔයාලට පුළුවන් ලේසියෙන් Binance account එක හදාගන්න. ඒ වගේමයි මම spot trading, future trading සහ trade එක place කරන්නේ කොහොමද කියලා මම කතා කරලා තිනවා. ඒ වීඩියෝස් ඔයා අනිවාර්යයෙන් follow කරන්න. එහෙනම් වැඩි කතා නොකර අපි ඉක්මනින් යමු වීඩියෝ එකට. තාමත් ඔයා SL Creator YouTube channel subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ වගේම bell notification all දාලා තියාගන්න. මොකද අපි දාන වීඩියෝ එක එසරින් notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා මොකටද අපි ඉක්මනින් යමු වීඩියෝ එකට. මම පසුනිටිය රච්චි. එකටම ඔයා Binance app එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලා මෙතන වම් පැත්තේ උඩම clever එක පේනවා ඇති. ප්‍රොෆයිල් එක icon එක අන්න එක press කරන්න. කරාට පස්සේ ඔයාලා මෙතන පෙන්නනවා ඇති Binance Lite කියලා. ඒක ඉස්සරහින් ටික් එක දාලා තියෙනවා නම් අපි ඉන්නේ Binance Pro වල. ඉතින් මේ ටික් එක off කරගන්න ඕන අපි Binance Lite වලට එන්න ඕන නම්. හරි ඒ ටික් එක off කරලා මම ආයෙ back වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ window එක පේනවා ඇති. මේක තමයි Binance එකේ මුලින්ම අපිට එන interface එක. ඉතින් මෙතන ඔයාලට යටින් බලන්න පුළුවන් settings හතරක් තියෙනවා. මුලින්ම අපිට බලන්න පුළුවන් home ඊට පස්සේ markets ඊට පස්සේ trades futures wallet කියලා. ඉතින් ඔයා select කරගන්න ඕන trades කියන එක. ඊට පස්සේ main window එකේ පොඩි මෙතන convert ඊට පස්සේ spot margin ඊට පස්සේ fiat ඊට පස්සේ P2P කියලා. අන්න එතන P2P කියන select කරගන්න. හරි ඊට පස්සේ main window එකේ මෙතන buy sell කියලා option දෙකක් තියෙනවා. මෙතනින් අපිට අවශ්‍ය USDT ලබා ගන්න ඕන නිසා buy කියන එක උඩ පාර click කරලා තියාගන්න. හරි ඊට පස්සේ මේකේ විශේෂ දේවල් කීපයක් තියෙනවා. ඔයා මෙතන උඩම බලන්න අපිට USDT ලබා ගන්න ඕන නිසා අපි රුපියල් වලින් ගෙවන්න අවශ්‍යයි. ඉතින් මෙතන LKR කියලා තමයි select කරලා තියන්න ඕන. මෙතන එකපාරක් click කරලා මෙතන search bar එකේ search කරලා LKR කියලා. හරි ඒක select කරගෙන ඊට පස්සේ වැදගත්ම එක තමයි මෙතන ඔයා USDT select කරගන්න. මොකද අනිත් ඒවා BTC, BUSD, BNB කියන ඒවා ගොඩක් මිල අධිකයි. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම USDT select කරගන්න. හරි ඊට පස්සේ වැදගත් එක තමයි මෙතන මුලින්ම පේන සෙලර්ගේ එක USDT එකක් වෙනවා 376.10ක්. ඊට පල්ලෙන් තව සෙලර් කෙනෙක් ඉන්නවා 376.29ක්. ඉතින් ඔන්න ඔහොම පල්ලෙහාට යනකොට එක එක බයස්ලා සෙලර්ස්ලාගේ USDT ප්‍රමාණය මුදලත් එක්ක වෙනස් වෙනවා. ඒ වගේම මට මුලින්ම පේන එකනාගේ දැන්ට මෙයා trades 98ක් කරලා තිනවා. එහෙම බලද්දි මෙයාගේ percentage එක 90.8.0ක්. ඊට පල්ලෙහාන් ඉන්න කෙනාගේ trade 317යි percentage 100%යි. මෙයා හරියට වැඩි ඉක්මනින් කරන කෙනෙක්. ඉතින් ඔයා මේක අනිවාර්යෙන් බලන්න ඕන තැනක් තමයි අඩුම 190න් උඩ percentage එක තියෙන කෙනෙක්ට විතර ඔයා මුදල් දාන්න ඕන. ඉතින් ඔයාලා ගොඩක් ඉක්මනට USDT අපිට ලබා දෙනවා. ඊට පස්සේ ඔයා බලන්න ඕන දෙයක් තමයි මෙතන crypto amount එක මෙයාගේ USDT 138ක් තියෙනවා. ඒ වගේම bank transfer තියෙදික බලන්න. ඒ වගේම අපිට ඩොලර්ස් 50ක් නම් ඕනේ මේ buy කියන එක උඩ පාරක් ටච් කරන්න. ඊට පස්සේ main window එකේ ඔයා මෙතන buy crypto කියන එකට යන්න. ඔයාලා දැන් මෙතන උඩම පේනවා ඇති මෙයාගේ දැන් තියෙන balance එක 79.7.0යි 1984යි. ඔයා මේකේ 50ක් ගෙවුවට 50ක් ගන්න බෑ. මොකද මේකේ හේතුව තමයි මෙයා 77න් උඩ තමයි මෙයා USDT රිලීස් කරන්නේ. ඔයා මෙතන 80 ගෙවුවා නම් ලේසියෙන් මේ සෙලර්ගෙන් USDT ලබා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මෙතන උදාහරණ තමයි පෙන්නුවේ. ඉතින් මට අවශ්‍ය ඩොලර්ස් 50ක් ගන්නයි. ඒක නිසා අපි වෙන කෙනෙක්ම යූස් කරන්න ඕන. මම මෙයා බැක් කරලා මම සිලෙක්ට් කරගන්නම් මෙන්න මෙයාව. ඊට පස්සේ ඔයා buy crypto සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙයා ලිමිටඩ් දීලා තියෙනවා USDT 26 ඉඳලා USDT 279
කරකන් ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ අපිට ඩොලර්ස් 50ක් ගන්න පුළුවන් මෙයාගෙන්. ඉතින් මම මෙතන 50 ටයිප් කරලා ඔයාලට අවශ්‍ය නම් මෙයාගේ තියෙන සීලොම USDT ප්‍රමාණය ගන්න පුළුවන්. මෙතන all button press කරොත් මෙයාගේ USDT ඔක්කොම select වෙනවා. ඉතින් මට අවශ්‍ය 50ක් නිසා මම 50 select කරලා මට පල්ලෙහෙන් පේනවා ඇති amount එක වශයෙන් USDT 50ට මම 18818ක් ගෙවන්න ඕන මෙන්න මේ සෙලරට. ඊට පස්සේ ඔයා buy with zero free කියන එක උඩ පාරක් press කරන්න. press කරාට පස්සේ මෙන්න මේ විදියට interface එකට අරගෙන එනවා. ඔයාලට අවශ්‍ය නම් මෙයාට check කරන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්න යන්නේ payment එක කරන විදිය. දැන් අපි බලමු මෙයාගේ bank details ගන්න කොහොමද කියලා. මේක අනිවාර්යෙන් විනාඩි 15ක් ඇතුළත කරගන්න ඕන. නැත්නම් automatic order cancel වෙනවා. cancel වුණාට බයෙන් දෙයක් නැහැ. cancel orders වල අපිට මේ සෙලරව contact කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ bank transfer කරන්නේ කියලා. ඉතින් මේකට ගොඩක් හොඳ online payment කරන එක. ඔයාලට bank machine එකකින් කරනවා ටිකක් අමාරු වෙයි. මෙයාගේ bank details ගන්න නම් මෙතන make payment press කරන්න. මෙන්න මෙහෙම මෙයාගේ bank details ටික එනවා. මුලින්ම අපිට බලන්න පුළුවන් මෙයාගේ නම, ඊට පස්සේ account number එක, ඊට පස්සේ bank name එක, ඊට පස්සේ account එක open කරපු branch එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට කිසිම දෙයකට බයෙන් දෙයක් නැහැ. ඉතින් ඔයාලට මේ ticket press කරලා ඔයාලට ගොඩක් පහසුවෙන් copy කරගන්න පුළුවන්. ඊට පස්සේ මගේ transfer කරන app එකට මම ගිහිල්ලා මම මෙයාගේ bank details දෙනවා. ඔයාලට මේ record එකේ වීඩියෝ එක මේ app එකේ security එකක් තියෙනවා. මේකේ screen record එකක්වත් නැත්නම් screenshot එකක් ගන්න බෑ. ඒක නිසා තමයි මේ black වෙලා තියෙන්නේ. ඉතින් ඔයා හරියටම ඒ details එක දීලා ඔය අනිවාර්යයෙන්ම screenshot එකක් හරි නැත්නම් ඔයාලට පල්ලෙහෙන් බලන්න පුළුවන් print කියලා. අන්න ඒකන උපුලොන් ඔයාලට transfer කර payment එක save කරගන්න. හරියට පස්සේ නැවත Binance එකට ගිහිල්ලා මම chat වලට යනවා. ඊට පස්සේ මෙයා කියලා තියෙනවා pay කරලා screenshot එක ගන්න කියලා. දැන් මම මෙයාට යනවා pay කරපු screenshot එක. ඊට පස්සේ මම නැවත back වෙලා ඔයාලට දැන් මේන මෙතන මේ window එකේ වැදගත්ම දේ තමයි transfer notify seller කියලා යන එකකට පාර click කරන්න. ඊට පස්සේ අපි අලුත් window එකට යනවා. ඊට පස්සේ මෙයා time එකක් අරගෙන USDT ටික ලබා දෙන්න ඕන. ඒ time එක ඇතුළත ලබා දුන්නේ නැතුනොත් අපිට appeal එකක් දාන්න පුළුවන්. 100%ක් එහෙම වෙන්නේ නැහැ. කලාතුරකින් හරි වුණොත් අපිට appeal එකක් දාන්න පුළුවන්. ඉතින් අපි බලමු USDT 50 එන්න කොච්චර වෙලාවක් යනවද කියලා. හරි අපි දැන් ටික වෙලාවක් බලාගෙන ඉමු. ඔන්න මට දැන් message එකක් ඇවිල්ලා තිනවා. Your payment has been received කියලා. දැන් මේක මගේ funding wallet එක ඇවිල්ලා තියෙන දැන්නම. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්න Binance register වෙච්ච phone number එක message එකක් එනවා. එයාගේ transaction එක ඔයාලට අවශ්‍ය නම් එයාට positive feedback එකක් දෙන්න පුළුවන්. ඔයාලට මෙතන මුලින්ම පේන ඇති order completed කියලා. දැන් ඔයාලට පුළුවන් මේක back කරලා අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් අපේ funding wallet එකට මේ USDT ප්‍රමාණය add වෙලාද කියලා. හරි දැන් ඔයාලට පේනවා ඇති overview වල total value එක වශයෙන් බලා ගන්න පුළුවන් $50,1000ක්. ඉතින් මෙහෙම තමයි නිවැරදිව Binance එකකින් නිවැරදිව USDT ලබා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් unlimited Binance එක හරහා P2P option එක හරහා ඩොලර්ස් ලබා ගන්න. ඉතින් දැන් වංචා කරන පුද්ගලයන්ට අහු වෙන්න එපා. ඔයාලට පුළුවන් Binance එක ඇතුළේම P2P option එක හරහා ඕන තරම් USDT buy කරන්න සහ sell කරන්නත් මෙයාලා ඉඩ දීලා තියෙනවා. ඉතින් මේකෙදි වංචාවක් කරන්න බෑ. ඔයා transfer කරාට අනිවාර්යෙන් ඩොලර්ස් දෙන්න ඕන. එහෙම නැතුනොත් ඔයාට appeal එකක් දාලා Binance එකෙන් සාමාන්‍ය පොඩි කාලයක් ඇතුළතදී නැවත Binance එක හරහාම ඒ USDT ප්‍රමාණය ලබා දෙනවා. ඉතින් ඒක නිසා බය නැතුව P2P හරහා ඔයාලා මේ USDT ලබා ගන්න. ඉතින් ඔයා මුලින්ම Binance account එක හතර ඉන්න මම පල්ලෙහා description area එකෙන් දාලා තියෙන link එක ඔයාලා ලේසියෙන් මේක බලලා Binance account එක හදා ගන්න පුළුවන්. ඒ වගේ මම කතා කරපු topic එකකින් ඔයා නොතේර තැනක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන් reply කරනවා. ඒ වගේම මම අනිවාර්යෙන් ඉස්සරහ වීඩියෝ එක අරන් එනවා. කොහොමද ඔයා ළඟ තියෙන USDT වෙන කෙනෙක්ට දීලා සල්ලි කරගන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකේ මම අනිවාර්යෙන් කතා කරනවා. ඒක P2P option එකේම තමයි කරන්න තියෙන්නේ. ඒ වගේම කොහොමද ඔයාගේ Binance එකට bank account එකක් add කරන්නේ කියලා මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් follow කරලා තියාගන්න SL Creator YouTube channel එක. තාමත් ඔයා subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ වගේ bell notification all දාලා තියාගන්න. මොකද අපි දාන වීඩියෝ එසනින් ඔයා වෙතේ notification එක ගෙන්න ගන්න ඕන නම් ඒ වගේමයි අපේ අනිත් social media follow කරලා තියාගන්න. Facebook, Instagram, TikTok අනිවාර්යෙන් follow කරලා තියාගන්න. මොකද අපි ඊළඟට දාන updates ඒකෙන් ඔයාලා බලා ගන්න පුළුවන්. එහෙනම් තවත් මේ brand new episode එකක් අරන් එනවා. මම sign out වෙනවා. මම පසුඳ හිටියා රචි. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.